හායි යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට? මගේ ඔන්ලයින් ස්ටෝර් එකට ගෙනාව අලුත් අයිටම් ටික තමයි මේ ඉම්පෝටඩ් අයිටම්ස් තියෙනවා. ගිෆ්ට් බොක්ස් හදන්න චූටි බබාලගේ බර්ත්ඩේස් වලට, එයාලගේ විශේෂ දවස් වලට ගිෆ්ට් එකක් දෙන්න හොඳම අයිටම් කිහිපයක් මම ඔයාලට පෙන්නන්නම් ඒක. මං ළඟ තියෙනවා මේ වගේ ඩ්‍රෝවිං බුක්ස් තියෙනවා. ඒ වගේම කලර්ස් කිහිපයකින් ක්ලියර් බෑග්ස්, මේ වගේ යුනිකෝන් ක්ලියර් බෑග්ස් තියෙනවා. බෝයිස් ලට ගන්න පුළුවන් ක්ලියර් බෑග්ස් තියෙනවා. ඒ වගේම යුනිකෝන් කියුට් බෑග්ස් කිහිපයක්ම තියෙනවා. ඒ වගේම නෝට් බුක්ස් තියෙනවා ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන්. මේ වගේ හරිම කියුට් බුක් එකක් තමයි මේක. දුවලා ගොඩක් ආස වෙයි. ඉතින් මේ වගේ කියුට් නෝට් බුක්ස් ඔයාලට ගන්න පුළුවන්. එක එක පින්තූර වලින් ලස්සනට නෝට් බුක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මේ කටර්ස් තියෙනවා. ඒකත් හරිම ලස්සනයි. අයිස්ක්‍රීම් හැඩයට තමයි ඒක තියෙන්නේ. ඒ වගේ ලස්සන කටර්ස් කලර්ස් කිහිපයක් තියෙනවා. ඔයාලට කැමති ඒවාගෙන් තෝරගන්න පුළුවන්. ඒ වගේම පෙන්සිල් ඉරේසර් එක, පෙන්සිල් ඉරේසර්ස් තියෙනවා. මේ වගේ කලර්ස් කිහිපයක්ම තියෙනවා. ඒවත් ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන් කැමති කලර්ස් වලින්. ගිෆ්ට් පැක් එකක් තියෙනවා. ඒකත් බබාලා ගොඩක් ආස වෙයි. පෙන්සිල් බොක්ස් එක, පෙන්සිල් ෂාප්නර් වලින් ඒක තියෙන්නේ. ඒක අයිටම් ටික ඇතුළත් වෙනවා. ඒකෙත් කලර්ස් කිහිපයක්ම තියෙනවා. මම පෙන්නන්නම්. Pink colour, blue colour, green colour එක ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම වෝටර් බොටල්ස් තියෙනවා. වෝටර් බොටල්ස් ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒකත් හරිම ලස්සනයි. කියුට් බොටල් එක. ඒකෙත් කලර්ස් තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට ඒවා තෝරලා ගන්න පුළුවන්. හරිම ලස්සනයි. චූටි දුවලා පුතලා ගොඩක් ආස වෙයි මේකට. ඒ වගේම හෙයාර් බෑන්ඩ්ස්, චූටි දුවලගේ කොණ්ඩේ ලස්සනට හදන්න හෙයාර් බෑන්ඩ්ස් තියෙනවා. මේ විදිහට හෙයාර් ක්ලිප්ස්, හෙයාර් බෑන්ඩ්ස් මේ බොක්ස් එක වුණත් ඔයාලට ඕඩර් කරන්න පුළුවන්. ඒ වගේම හෙයාර් ක්ලිප්ස් තියෙනවා කලර්ස් කිහිපයකින්ම. මේවත් ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන්. ලස්සන හෙයාර් ක්ලිප්ස් එකක් තමයි මේ. මේවත් ඔයාලට කැමති විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මේ හෙයාර් ක්ලිප්ස් බුල් බෑන්ඩ් පැක් එකත් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම ලස්සන පර්ල් බ්‍රේස්ලට් තියෙනවා. මේකෙත් කලර්ස් කිහිපයක් තියෙනවා ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන්. කැමති කලර්ස් වලින් සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. ඒ වගේම බටර්ෆ්ලයි හෙයාර් ක්ලිප්ස් එකෙත් ක්ලිප්ස් 4 ගානේ මේ පැක් එක තියෙනවා. ඔයාලට ඒවත් ගිෆ්ට් බොක්ස් එකට ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම මේ පර්ස් එක තියෙනවා. මේ පර්ස් එකෙත් කලර්ස් කිහිපයක් තියෙනවා. චූටි දුවලා ගොඩක් ආස වෙයි මේකට නම්. ඒකෙත් කලර්ස් කිහිපයක්ම තියෙනවා. ඔයාලට ගිෆ්ට් බොක්ස් එකට මේ අයිටම් එක ඇඩ් කරන්න පුළුවන්. ඒ වගේම හෙයාර් බෑන්ඩ්ස් තියෙනවා කලර්ස්. මේකත් හරිම ලස්සනයි. හෙයාර් බෑන්ඩ්ස් ඒකෙනුත් තියෙනවා කලර්ස් කිහිපයක්ම. මේකත් ඔයාලට ගිෆ්ට් බොක්ස් එකට ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම හෙයාර් බෑන්ඩ් තියෙනවා. ඒකෙත් කලර්ස් කිහිපයක්ම තියෙනවා. මේ හැම එකක්ම මේකේ පර්ල්ස් ඩිසයින් එකක් තියෙන්නේ. ඒකත් ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන් කැමති කලර්ස් වලින් බොක්ස් එකට ඇඩ් කරන්න පුළුවන්. හරිම ලස්සන අයිටම් ටිකක් තමයි මේ පාර ගොඩක් තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා hair clips, double hair clips එක. මේකෙනුත් ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන් කැමති කලර්ස් වලින්. ඒ වගේම මේ බටර්ෆ්ලයි හෙයාර් බෑන්ඩ් එකක් තියෙනවා. ඒකත් ස්ටෝන් ඩිසයින් කරලා තියෙනවා ලස්සනට. ඒකේ කලර්ස් තියෙනවා හරිම ලස්සන කලර්ස් කිහිපයක්ම තියෙනවා. මේවත් ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන්.. දුවලා ගොඩාක් අය මේ ළඟ තියාගන්න. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් කැමති කලර්ස් වලින් සිලෙක්ට් කරලා ගිෆ්ට් බොක්ස් එකට ලබා ගන්න. ඉතින් මේ හැම අයිටම් එකක්ම ඔයාලට ඇඩ් කරලා ගිෆ්ට් බොක්ස් එක හදා ගන්න පුළුවන් ඔයාලගේ බජට් එකේ හැටියට. ඉතින් අදම ඕඩර් එකක් දාන්න ඉන්බොක්ස් එකට මැසේජ් එකක් දාන්න, WhatsApp message කරන්න.